ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔලස්සම කතා කරන්නට ඇවිල්ලා තියෙන්නේ Avengers Doomsday කියන මූවි එකේ plot leak ටපටය ගැනයි. Avengers Doomsday මූවි එකේ සම්පූර්ණ කතන්දරයම මේ වෙනකොට ලීක් වෙලයි තියෙන්නේ bro කියලා වීඩියෝස් රසක් ඔයාලා දකින්නට ඇති. අන්තර්ජාලය මුළුල්ලේම post වගේ දේවල් Facebook වගේ platforms වල post වගේ දේවල් ඔයාලා දකින්න ඇති. එතකොට ලීක් වෙලා තියෙන plot එක කුමක්දයි කියලා ඔයාලත් සමග ලාවට වගේ කියවන ගමන් මම ඔයාලට පෙන්වා දෙන්නම්. දැන් මේ ලීක් වෙලා තියෙන plot එක පටන් ගත්තේ කොහෙන්දයි කියලා. මම හිතනවා මේ plot leak කතන්දරය පටන් ගැරුණේ කොහෙන්දයි කියලා එතනින් ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙයි. randomly කෙනෙකු post කරන දෙයක් කොහමද පසු කාලිනව පැතිරෙන්නේ කියලා 100% confirmed news එකක් හැටියට. එතකොට ඒ පැත්තෙන් ඔයාලා අනිවාර්යයෙන්ම 100%ක් දැනුමක් ලබා ගැනීමට පුළුවන් වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. කෙසේද දැන් මේ ලීක් වෙලා තියෙන plot එක අපි කියවලා බලුවොත් දින 4කට කලින් ප්‍රසිද්ධ වෙච්ච post එකක් මේක. ඒක අපි කියවලා බලුවොත් ප්‍රථමයෙන්ම opening scene එක Tobey Maguire Spider-Man loses his world. Tobey Maguire original Spider-Man ගේ ලෝකෙ සම්පූර්ණයෙන්ම නැත්තරම නැතු වෙනවලු එකපාරම opening scene එකේදීම the movie allegedly opens from the POV point of view of Tobey Maguire Spider-Man's universe. ඒ කියන්නේ දැන් movie එක පටන් ගන්නේ allegedly කියලා කියන්නේ ඉතින් confirm කරන්න බෑ වාගේ තේරුමක් වෙන වචනයක්. එතකොට confirm කරන්න බැරි ආකාරයට Tobey Maguire ගේ perspective එකෙන් තමයිලු movie එක පටන් ගන්න. මම හිතන්නේ එයාගේ universe එකේ perspective වල movie පටන් ගන්න. ඊට පස්සේ as the sky tears apart and reality collapses, a portal opens at the final second. ඒ කියන්නේ දැන් Tobey Maguire ගේ ලෝකේ සම්පූර්ණයෙන්ම ඉතින් විනාශ වෙනවාලු අහස කෙලින්ම දෙබෑ වෙලා වාගේ ඒ ඉෆෙක්ට් එක සමග තමයිලු reality එක collapse වෙන්නේ. ඒ අවස්ථාවේදී portal එකක් open වෙලා අන්තිම තප්පරයේදී dragging Tobey Spider-Man into the multiverse. portal එක open කරනවලු multiverse එක තුලට Tobey Maguire ගේ Spider-Man ව ඇදලා ගන්නවාලු. no heroic music යන දේවල් නෑලු. no victory ලු just loss ලු. සම්පූර්ණම පරාජය ලක් කරනවා වගේ feel එකක් ලු එතනින් ලැබෙන්නේ. Doom's master manipulation begins ලු. එතකොට ඒ අවස්ථාවේ Dr. Doom ගේ master plan එක begin වෙනවාලු. slaughters the council of Doom enters the MCU කියලා දාලා තියෙනවා. දැන් Dr. Doom එක පාරම Council of Doom එක slaughter කරනවාලු. slaughter කරනවා කියන්නේ විනාශ කරනවා, ඝාතනය කරනවා කියලා කියන්නට පුළුවන්. එතකොට ඇයි Dr. Doom විනාශ කරන්නේ? ඉතින් council එක Dr. Dooms ලාගේ කියන එකට explanation නැත. ඊට පස්සේ එයා enter වෙනවාලු MCU එක තුලට. එතකොට දැන් දැනටමත් එයා MCU එක තුල නෙමෙයිද ඉන්නේ, කොහෙද? එතකොට කලින් ඉඳලා තියෙන්නේ වාගේ ප්‍රශ්න මතුවෙනවා. කෙසේ වෙතත් uses the fact that he looks like Tony Stark to manipulate heroes කියලා දාලා තියෙනවා. දැන් එයා Tony Stark ගේ look එකකින් ඉන්න හේතුවෙන් ඒ කාරණාව භාවිතා කරගන්නවලු අනෙකුත් සෙසු heroes ලාව manipulate කිරීමට MCU එක තුල. එතකොට සමහරකට slaughters the Council of Doom and enters the 616 Marvel Cinematic Universe කියලා ආවා නම් හරියද? එහෙමද කතන්දරය? එහෙම කුඩා correction එකක් ඉතින් අපි හිතාගමු ඒ විදිහට. කෙසේ වෙතත් revives Wanda Maximoff using Franklin Richards කියලා දාලා තියෙනවා. ඊට පස්සුව Wanda Maximoffට නැවතවරක් පණ දෙනවාලු Franklin Richards භාවිතා කරලා. ඉතින් අපේ Susan Stormට එයා පණ දෙන ආකාරයක් අපි දුටුවා Fantastic Four movie එකේ ending එකේදී. ඉතින් Susan Storm කියන්නේ එයාගේ මව හින්දා ඉතින් ඒ feeling එකෙන් එයාට ඒ පව එක ආවාද ඒක අපි තාමත් දන්නේ නැහැ. කෙසේ වෙතත් ඉතින් Franklin Richards භාවිතා කළා Wanda Maximoffට පණ දෙනවලු Dr. Doom. Promises Wanda her children on Battleworld. Promise කරනවලු පොරොන්දු වෙනවලු Wanda Maximoffට මේ දරුවන් මම උඹට නැවතොරක් ලබා දෙන Battleworld එකේ කියලා. හැබැයි කොහොම හරි අපේ Multiverse of Madness කියන මූවි එක පැත්තට අපි දිහා තුනොතින් Wanda Maximoff අවසානයේදී accept කරනවා එයාගේ දරුවන් දෙදෙනා නෑයි කියලා. එතකොට ඉතින් දරුවන් දෙදෙනා නෑයි කියලා accept කළ ජීවිතක්ෂරපත් වෙච්ච Wanda Maximoff නැවතවරක් නැගිටවලා උඹට මම දරුවන් දෙදෙනා දෙන්නම් කිව්වොත් Wanda Maximoffට අනිවාර්යයෙන්ම කේන්ති යනවා කියන එක මගේ පෞද්ගලික මතය. කෙසේ වෙතත් this Doom doesn't conquer with armies. මේ Dr. Doom conquer කරන්නේ නෑලු, පාලනය කරන්නේ ආමි එකක් භාවිත කරගෙන නෙමෙයිලු. he conquers with hope කියලා දාලා තියෙනවා අවසානයේදී මේ specific page එකේ. ඉන් පසු අපි වාර්තා කරනවා මේ ආකාරයේ page එකකට The Fox Earth Deception කියලා දාලා තියෙනවා. වරහණ තුල X-Men vs Avengers කියලා දාලා තියෙනවා. ඊට පස්සේ පාලින් යාලා දාලා තියෙනවා only 3 Earths remain. Earth 616 MCU අපි හැමදාම follow කරගෙන එන main Marvel Cinematic Universe timeline එක 616 කියලා කියන්නේ Earth 282 කියලා කියන්නේ අපේ Fantastic Four universe එකේ. ඊට අමතරව Earth 1005 කියලා කියන්නේ Fox universe එකයි.
එතකොට දැන් Fox Universe කියද්දී අපි Deadpool ඉන්න universe එක කියලා ගැනීමට පුළුවන්. එතකොට දැන් මේ universes තුන විතරලු ඉතුරු වෙලා තියෙන්නේ incursion events වලින්. වාගේ ෆිල් එක තමයි දැන් මෙතනින් ලැබිලා තියෙන්නේ. ඊට පස්සුව Doom sends Doom bots to attack the X-Mansion. දැන් අපේ Dr. Doom Wanda Maximoff අවදි කරවලා ඊට පස්සුව ගිහිල්ලා තියෙනවාලු X-Men universe පැත්තට Earth 1005 පැත්තට ගිහිල්ලා X-Mansion එකට attack කරනකොට Doom bots ලා භාවිතා කරලා ඒකට frame කරනවාලු MCU as the aggressor. MCU එකේ ඉන්න දැන් අපේ Avengers new Avengers ලා තමයි bro ඒ ඇටැක් එක කරේ. වාගේ කතන්දරයක් පවසනවලු Dr. Doom X-Men universe එකේ උදවියට promises Magneto වේ mutant nation Magneto promise කරනවලු mutant nation එකක් උඹට ලබා දෙන්නම් කියලා Krakoa කියලා Battleworld එකේ. ඊට පස්සේ gains the trust of Professor X කියලා දාලා තියෙනවා. Professor Xavier ගේ trust එක. එහෙම නැත්නම් ඉතින් විශ්වාසය දිනා ගන්න සමත් වෙනවලු Dr. Doom. දැන් Professor Xavier කියලා කියන්නේ telepath කෙනෙක්. එයාට mind read කරන්න පුළුවන්. mind reading වල උච්චතම අවස්ථාවට ගිය චරිතය තමයි Professor Xavier කියලා කියන්නේ. ඒතර Professor Xavier ගේ mind reading එකෙන් බේරීමට නම් ඉතින් Magneto ගේ style head gear එකක් helmet එකක් පළඳාගෙන දැවිලා තියෙන එතනට ඒ වගේම head gear helmet පළඳාගෙන ආවොත් අනිවාර්ය Professor Xavier කියනවා කරුණාකරලා ඕක remove කරලා මට mind එක read කරන්න දීපන්. මම උඹව විශ්වාස කරන්නේ නැහැ වගේ ස්ථානයකට එන්න පුළුවන්. ඒතකොට එතනදී මොකක් හරි trick එකක් භාවිතා කරලා තියෙනවාද Dr. Doom කියන එක අපි දන්නේ නැත. දැන් මේ leak එක කියලා තියෙන කතන්දර වලට අනුව ඊට පස්සේ this leads to Avengers vs X-Men. The Avengers vs X-Men fight එකක් ඇති වෙනවාලු. Sentry vs Professor X fight එකක් ඇති වෙනවාලු. Right, Professor X ජයග්‍රහණය කරලා තියෙනවාලු ඒකෙන්. ඊට පස්සේ Doom stealing Cerebro. Doom stealing Cerebro. Cerebro කියලා කියන දේ හොරකම් කරන්න බැරිය. Cerebro එක තියෙන උඩ තට්ටු X-Mansion එකේ මීට කලින් ඔයාලා දැකලා ඇති. එතකොට ඒක ස්ටීල් කරනවා කියන්නේ මොකක්ද ඒකේ ලොජික් එක? වාගේම Franklin teleporting him away කියලා දාලා තියෙනවා Franklin Richards. එයාව ටෙලිපෝට් කරලා අරගෙන යනවාලු වෙනස් ස්ථානයකට. එතකොට දැන් මෙතනට ඇවිල්ලා X-Men universe එකට ඇවිල්ලා attack කළ Cerebro එක සොරකම් කර ගැනීමේ චේතනාව මොකද්ද? වාගේම Cerebro එක සොරකම් කරන්න පුළුවන්ද? එතකොට Cerebro එක සහ Dr. Doom දෙදෙනාමද Franklin Richards ටෙලිපෝට් කරලා යවලා තියෙන වාගේ දැවන්ත ප්‍රශ්න දවසක් මතුවෙනවා. දැන් ඒ කොටසත් සමයි කෙසේදත් classic Dr. Doom කෙනෙක්ලු ඉන්නේ. No one realizes the truth until it's too late. Classic Dr. Doom හැමදාම වාගේ trickery එකක් master manipulator කෙනෙක් වාගේ Dr. Doom කෙනෙකු තමයිලු මෙතනදී ප්ලේස් වෙලා තියෙන්නේ. ඊට පස්සේ Doom versus the TVA right එමන TVA එක පැත්තට වාර්තා කරනවලු and the multiversal Avengers ලා තියෙනවලු ඒතර TV එක තුල. Doom tracks Loki to the end of time. Doom track කරනවලු Lokiව end of time දක්වා while Loki leaves the TVA to speak with Steve Rogers right. Loki කියලා දෙනවලු Steve Rogers සාමු වීමට ඒ අවස්ථාවේදී Doom බහලා invade කරනවලු TVA එක massacres everyone right. සෑම සියලු දෙනාම ඝාතනය කරනවලු so destroys the organization entirely. සම්පූර්ණ TVA එකම Dr. Doom destroy කරනවලු Loki නැති අතරේ මා නිවසේ නැති අතරේ කවුරුන් හෝ පැමිණ තිබේ වගේ කතන්දරයක් තියෙන. ඊට පසුව he then defeats a multiversal Avengers lineup right. multiversal Avengers lineup එකම මෙයා පරාජය ලක් කරනවලු. Deadpool ව පරාජය ලක් කරනවලු. මරණවාද එහෙම කතන්දරයක්ද Wolverine ව පරාජය ලක් කරනවලු. ඊට අමතරව Gambit ව පරාජය ලක් කරනවලු. X-23 Wolverine ගේ දියණිය ව පරාජය ලක් කරනවලු. ඊට අමතරව Toby and Andrew Garfield Spider-Man ඒ දෙදෙනාවත් කෙලිම ඝාතනය කරනවලු. එතකොට මුලින්ම දැන් මේ ලීක් එකේ යාලා කියලා තිබුණා Toby Maguire ගේ යුනිවර්ස් එකෙන් Toby Maguire කවුරු හරි පෝටල් එකකින් බේරාගත්තා කියලා. එතකොට Toby Maguire බේරාගෙන තියෙන්නේ TVA එකද වාගේ ෆීල් එකක් ඇති වෙනවා. දැන් මේ කොටසට අපේනකොට කෙසේදත් McAvoy's Professor X වත් එයා පරාජය ලක් කරනවලු. James McAvoy ගේ තරුණ Professor X version එක ඔයාලා දැකලාදී එතකොට එයාවත් පරාජය ලක් කරනවලු. Fassbender's Magneto Michael Fassbender's Magneto version එක තරුණ version එක එයාත් ඉඳලා තියෙනවලු. ඒතකොට multiversal Avenger කෙනෙක් වැලියට එයාවත් පරාජය ලක් කරනවාලු. Yes all of them lose කියලා දාලා තියෙනවා. සියල්ලම දෙනා lose වෙනවා කියන එකයි ඒ page එකෙන් දාලා තියෙන්නේ. ඉන් පසු page එකෙන් දාලා තියෙනවා multiversal collapse isn't Kang it's Steve Rogers කියලා. multiversal එක collapse වීම පටන් ගන්නේ Kang hinda නෙමෙලු Steve Rogers hindalu. When Steve went back in time at the end of Endgame and chose to stay there, he unknowingly triggered a chain of incursions across realities. Every altered timeline began
crashing into each other. දැන් අපේ ස්ටීව් රොජර්ස් ආපස්සට ගිහිල්ලා දරුවෙකු හදාගෙන අපේ පෙගි කාට සමග ජීවත් වෙන්න තීරණය කිරීම තමයිලු ඉන්කර්ෂන්ස් වලට ප්‍රධාන හේතුව. දැන් මේක එච්චර මහ ලොකු ලොජික් එකක් ඇති කරන්නේ නැති කතන්දරයක්. ඒ වගේම දැන් මේක රියල් ලීක් එකක් නම් සත පහකට වැඩක් නැහැ කියන එකයි මම මෙතනදී කියා සිටින්නේ. මොකද කියනවා නම් දැන් අපේ තානොස් කෙනෙකු ආවා අතීතයේ සිට වර්තමානයට එන්ඩ් ගේම් කියන මූවී එකේ සහ ගමෝරා කෙනෙකු 616 MCU එක තුල ජීවත් වෙනවා මේ වර්තමාන වෙනකොට. ඒතකොට ඒ වගේ දැවන්ත තවත් ඉතින් ඔයාලා කල්පනා කරලා බලුවොත් දැවන්ත වෙනස්කම් රසක් සිදු වෙලා තියෙනකොට හරියටම ස්ටීව් රොජර්ස් ගිහිල්ලා පෙගි කාට සම ජීවත් වෙන එක කොහමද හේතුවක් වෙන්නේ ඉන්කර්ෂන්ස් වලට කියන ඉතින් මට සිතාගෙන බැලුවා කෙසේද දැන් ඒ හේතු වෙන and one of the biggest victims දැන් ඒකේ biggestම victim හැටියට දැන් ඒකෙන් බලපෑම ඇති වෙලා තියෙන්නේ Victor Von Doom තලු. This version of Dr. Doom played by Robert Downey Jr. comes from a 31st century timeline where he ruled Latveria as a monarch. දැන් 31 වෙනි සතවර්ෂයේ චරිතයක්ලු වික්ටර් වොන් ඩූම් කියලා කියන්නේ RDJ play කරන. එයා ඇවිල්ලා ඉතින් ලැට්වේරියා වල රූලර් කෙනෙකු වශයෙන් ඉඳලා තියෙනවලු. He was married to Sue Von Doom. Susan Storm වල එයා විවාහ වෙලා ඉඳලා තියෙන Susan Storm සමගලු. He had two children, Franklin and Valeria. Franklin Richards Valeria Richards දෙදෙනා එයාගේ දරුවන්ලු. He had already discovered the multiverse. එයා 31 වෙනි සතවර්ෂයේදීම multiverse එක discover කරලා තිබුණා තියෙන්නේ. But the incursions caused indirectly by Steve Rogers wiped out his entire universe. The Steve Rogers in that with incursions වලින් දැන් මෙයාගේ සම්පූර්ණ universe එකම Sue Von Doom, Franklin, Valeria සියලුම දෙනා ජීවිතක්ෂර පත් වෙලාලු ඉන්නේ. Wiped out වෙලාලු ඉන්නේ. His family, his kingdom, his reality. This is not a mustache twirling villain, this is a grieving god කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ රවුල කරකවම ඉන්නේ න villain කෙනෙකු නෙමෙයිලු ඉන්නේ මෙතනදී ඉන්නේ grieving god කෙනෙකුලු. දුකටපත් වෙලා ඉන්න god කෙනෙකු කියන එකයි මේ page එකෙන් කියලා තියෙන්නේ. ඉන්පසු අපි ආවොතින් ඊගාව page එක පැත්තට the final battles කියලා වරාණ තුල දාලා තියෙනවා and absolute chaos කියලා. සම්පූර්ණ ජීවිත කතන්දර මෙවරයි ෆීල් එකක් තමයි එතනින් ලැබිලා තියෙන්නේ. Some of the most insane moment from the ලීක් කියලා දාලා තියෙනවා. හොඳම අවස්ථාවලු ලීක් එකේ ස්ටීව් රොජර්ස් lifts storm breaker not Mjolnir. ස්ටීව් රොජර්ස් මෙදාපාර උස්සනවලු storm breaker එක Mjolnir එක නෙමෙයිලු. නැවත වතාවක් storm breaker එකක් කො Mjolnir එකක් ස්ටීව් රොජර්ස් ගේ අතර දෙන එකේ hype එකක් තියෙනවාද කියන එකත් අපි කල්පනා කරලා යුතුයි. කෙසේද Doom absorbs the void from Sentry and kills him. Doom absorb කරනවලු සම්පූර්ණ void එකම Sentry ගේ ශරීරයෙන් වාගේම Sentry ඝාතනය කරන සිද්ධියක් තමයි මෙතනින් පැහැදිලි කරලා තියෙනවා. දැන් කලින් Doom සොරකම් කරනවලු Cerebro කියන එක. දැන් void එක යාගේ ශරීරගත කරගන්නවලු. එතකොට ඉතින් මොකටද කියන ප්‍රශ්නය අනිවාර්යයෙන්ම ඇති වෙන්නේ. ඊට පස්සේ Doomsday kills Professor X. right මම Doomsday kills Professor X නෙවෙයි. මයිදේ Doom kills Professor X. එතකොට Professor X ගේ ජීවිත කතන්දරේ මෙවරයි. කී වතාවක් Professor X දැන් ජීවිතක්ෂර පත් වෙලා තියෙනවද අපි දැකලා තියෙන ආකාරයට. කෙසේද ඊට පස්සේ Wanda kills Jean Grey. right Wanda Maximoff ඝාතනය කරනවලු Jean Grey. ඊට පස්සේ Jean transfers the Phoenix Force to Wolverine කියලා දාලා තියෙනවා. right මම Jean Grey ඝාතනය කරනවලු Wanda Maximoff. ඒ අවස්ථාවේදී Wanda Jean Grey එයාගේ ශරීරය තුල තියෙන Phoenix Force එක Wolverine ට transfer කරනවලු. මොන හේතුවකටද Wolverine ට ඒක transfer කරන්නේ කියන ප්‍රශ්නයක් තියෙනවා. ඊට පස්සේ Doom kills Thor in front of Loki. right මම Loki ගේ ඇස් ඉදිරිපිට Doom ඝාතනය කරනවලු Thorව. right ඒ වගේ සිද්ධියක් බොහෝ දුරට අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. හැබැයි මේ කියන context එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්ද කියන එක තමයි සැකඩුදු. කෙසේදත් a multiversal villain team called the Cabal attacks remaining Earths. මම Cabal ගැන ඔයාලට පැහැදිලි කරලා දීලා තියෙනවා. අපේ Secret Wars ඒ breakdown සම්පූර්ණ cover up එක කරනකොට මේ videos miss කරගත්තා නම් ඔයාලා කියලා බලන්න පුළුවන්. ඒතකොට Cabal කියලා කියන්නේ Illuminati කියන group එකේම villainous version එක කියලා ගන්නට පුළුවන්. කෙසේද දැන් මේ Cabal එක තුල ඉන්නේ Superior Iron Man කෙනෙක්ලු. right එවනම් Captain Hydra ඉන්නවාලු, Maestro Hulk ඉන්නවාලු, සමග King Thanos ඉන්නවාලු. King Thanos ගැන මම මීට කලින් ඔයාලත් සමග කතා කරලා දෙනවා වීඩියෝස් වලින්. වගේම King Thanos කියලා කියන්නේ තනියම යුනිවර්ස් එකේ ජීවත් වෙන චරිතයක්. King Thanos 725කට වඩා අනෙකුත් සෙසු කැරක්ටර්ස් කිසිම කැරක්ටර් ගන්න නැති යුනිවර්ස් එක තමයි එයා ජීවත් වෙන්නේ. වගේම Ghost Rider කෙනෙකු තමයි එයාගේ සපෝට් එකට ඉන්නේ අවසානයේදී. එතකොට King Thanos කියන කොහොමද ඇග්‍රී වුණේ Cabal එකට එකතු වීමට
කියන එකත් අනිවාර්යම ප්‍රශ්නයක් කියලා කියන්නට පුළුවන්. And then Doctor Strange betrays everyone. Right එවන Doctor Strange සම්පූර්ණයෙන්ම betray කරනවලු සෑම සියලු දෙනෙකුවම with no options left. Doctor Strange switches sides කියලා දාලා තියෙනවා. වෙන option නැති හේතුවෙන් Doctor Strange හැරෙනවාලු අනිත් පැත්තට. එමන දෙන Doctor Doom සමග එකතු වෙනවා වගේ feel එකක් තමයි දෙන්නේ. Not out of evil, out of necessity. Doom wins, the screen cuts to black කියලා දාලා තියෙනවා. In Perso, Battleworld is born, everyone wakes up in a medieval warped reality. Medieval reality එකක අවදි වෙනවාලු සෑම සියලු දෙනාම. They act differently, history has changed, Doom sits on the throne කියලා දාලා තියෙනවා. සම්පූර්ණයෙන්ම අපි Secret Wars comic එකේ වැඩසටහන තමයි මෙතනදී පැහැදිලි වෙන්නේ. හැබැයි කොහමද medieval world එක කියන එක අලුත් දෙයක් කියලා ගැනීමට පුළුවන්. කෙසේද? Battleworld exists, Kang is gone, Kang කොහොමද gone? Doom is the new multiversal god. Kang ගිහිල්ලා දැන් සෑහෙන කාලයක් ගත වෙලා තියෙන ලෝකී තමයි multiversal god හැටියට මේ වර්තමාන ක්‍රියාත්මක වෙන. ඒතර Doom is the new multiversal god. The wildest reveal Doom created Tony Stark. Right එමන. Dr. Doom create කළ දෙනවලු Tony Stark ව. The leak's most shocking claim, Doom engineered this sacred timeline. Doom තමයිලු engineer කරලා දෙන හදලා තියෙන්නේ sacred timeline එක. MCU Victor Von Doom was adopted by the Starks. Marvel Cinematic Universe එකේ ඉන්න Victor Von Doom ව adopt කරලා දෙනවලු. අරන් හදාගෙන තියෙනවලු Tony Stark ගේ ඉතින් දෙමව්පියන් Howard Stark සහ එයාගේ මව Maria Stark. They named him Tony Stark. Doom allowed this timeline to exist until Steve broke it. එතකොට දැන් මෙතන මේ කියන කතන්දරයට අනුව time loop කතන්දරය තමයි place වෙලා තියෙන්නේ. ඒ කියන්නේ දැන් අපේ Dr. Doom ව ඉතින් adopt කරනවා Howard Stark මව සහ පියා Maria Stark දෙදෙනා adopt කළා. ලොකු වෙලා ඊට පස්සේ Steve Rogers සමග Avengers වලට එකතු වෙලා ඊට පස්සේ end game වලට එනකොට Steve Rogers ආපස්සට යනවා time travel කරලා Peggy Carter සමග love කරමින් ඉන්නකොට ඔන්න ගෙලම incursion ඇති වෙනවා. ඒතකොට incursions ටික ඇති වෙනකොට Dr. Doom ඇවිල්ලා නැවතොරක් reset කරනවා ලෝකය. වාගේ වැඩසටහන තමයි මෙතන තියෙන්නේ. ඒතකොට time loop එක paradox එකක් කියලා අපිට එක්තරා විදිහට කියන්නට පුළුවන්. වාගේම දැන් මගදී අපිට ලෝකීගේ කතන්දරය මෙයාලා පැහැදිලි කරලා තිබුණා. ඒතකොට ලෝකී ඊට පස්සේ මොකක්ද උනේ? ලෝකී සහ Doom අතර fight එකක් යන්නේ නැද්ද? වාගේ feel එකකුත් දෙනවා leak එක දුරුසනේ. ඊට පස්සුව page එකට අපි වාර්තා කරොත් ඉන්න. ඉතින් මේකද ඊගාව page එක right. ඊළඟ page එක මේකයි. Right සම්පූර්ණ මාචාරව කියලා දෙන meaning Tony Stark only existed because Doom allowed him. ඒ කියන්නේ දැන් අපේ Dr. Doom allow කරලා තියෙනවලු Tony Stark ට ජීවත් වීමට. එතකොට සම්පූර්ණම සර්ව බලධාරී Dr. Doom කෙනෙකු වාගේ feel එක තමයි මෙතන ලැබෙන්නේ. ඒ වගේම why this leak has fans divided. Fans ලා divided වෙලාලු ඉන්නේ. කෙලින්ම වෙන් වෙලාලු ඉන්න දැන් මේ leak එකත් සමග. If true Avengers Doomsday would be Marvel's darkest film ever, a soft reboot of the MCU, a replacement for Kang, a tragic villain story instead of a power fantasy. Some fans love it, some hate it, and that's exactly why it's going viral. That make a viral when they hate to her. ඉතින් soft reboot එක සිදුනවල MCU එකේ ඒ වගේම Marvel Cinematic Universe එකේ darkestම film එක මේකලු replacement එක සිදුනවල අපේ Kang ගේ සහ tragic villain story එකලු තියෙන්නේ power fantasy ගන්න නෙමෙයිලු කෙලිම බලය ලබා ගැනීම පිණිස යන චරිතයක් නෙමෙයිලු Dr. Doom වාගේ ස්ථානකින් තමයි දැන් ඒ leak එක සම්පූර්ණම අවසන් වෙන්නේ. හැබැයි දින 4කට කලින් මේ leak එක මෙතන place වෙලා තිබුණාට දැන් ඒ leak එකම දිනයකට කලින් place වෙලා තියෙනවා මේ ආකාරයට. දැන් මම කියපුව ඒ කතන්දර වලට මතක ඇති. As incursions begin destroying realities across the multiverse, Peter Parker of an alternate universe is pulled through a portal moments before his world collapses. The Time Variance Authority determines that only 3 universes remain stable. Earth 616, Earth 828, Earth 1005 කියන එක විතරලු ඉතුරුලා තියෙන. ඒ වගේම Loki overseeing the timelines discovers that the multiverse collapse did not originate with Kang the Conqueror but was instead triggered decades earlier when Steve Rogers chose to remain in the past after returning the Infinity Stones. ඒ කියන්නේ Loki TV එක තුල ඉන්න ගමන් රියලයිස් කරනවලු ඉතුරු වෙලා තියෙන්නේ දැන් අපි කලින් ඒ කතා කරපු පෘථුවීන් 3 එහෙම නැත්නම් යුනිවර්සස් 3යි කියලා. වගේම දැන් මේ ඉන්කර්ෂන් වලට හේතුව මොකක්දයි කියන එක ලෝකීට තේරෙනවාලු. ලෝකී හොයා ගන්නවාලු රයිට් ස්ටීව් රෝජර්ස් ඉඳලා තමයි දැන් මේ දේවල් සිද්ධ වෙලා තියෙන්නේ කියලා. කලින් මේ පුළුල්ව ඈඩ් කරලා දාලා තිබුණා. දැන් මෙතනදී
පරිච්ඡේද වශයෙන් කඩලා දාලා තියෙන දැන් මේ ලීක් එකේ in the 31st century Victor von Doom ruled Latveria and studied the multiverse alongside his wife Sue and their children Franklin and Valeria. When incursions destroyed his universe, Doom survived as its sole remnant, believing that the multiverse requires absolute control to endure. Doom eliminates the Council of Doom. Right, මනම් Council of Doom එක destroy කරන කතන්දර මෙතනක් දාලා තියෙනවා. A group of his variants from other realities and travels to Earth 616. His resemblance to Tony Stark unsettles the Avengers, though Doom initially presents himself as an ally seeking to preserve reality. දැන් කලින් කතන්දරෙම තමයි දැන් Dr. Doom 31 වෙනි සතවර්ෂයේ ජීවත් වෙලා තියෙනවලු. එයාගේ wife Susan Storm දරුවන් සමග ඊට පස්සේ එකපාරම incursion එකෙන් සම්පූර්ණ එයාගේ පවුලම වයිප් අවුට් වෙලා තියෙනවලු. ඒ වගේම ඩොක්ටර් ඩූම් සර්වයිව් වෙලා තියෙනවලු. සර්වයිව් වෙලා 616 පැත්තටලු එයා වාර්තා කරලා තියෙන්නේ. ඒතරදී ඕක තමයි කලිනුත් එයාලා පැහැදිලි කරලා තිබ්බ කතන්දරේ. වාගෙම දැන් ඊගා පේජ් එකට ගියත් අපි ඒ කතන්දරයමයි පරිච්ඡේද වලට වෙන් කරලා පොඩ්ඩක් විතර ඉතින් වැල් වටාරන් දාලා පැහැදිලි කරලා තියෙන්නේ. ලස්සන වචන වාගේ දේවල් ඉන්ක්ලූඩ් කරලා පැහැදිලි කරලා තියෙන්නේ. එතකොට දැන් මේ ලීක් එක දැන් දින 4යි දිනයක් ඇතුළත ඇවිල්ලා තිබ්බාට මේ ලීක් එක ඔරිජිනේට් වෙන්නේ මෙන්න මේ ලීක් එකත් සමගයි. දෙසැම්බර් මාස 2025 අවුරුද්දේ 22 වන දින තමයි මේ ලීක් එක මුලින්ම ප්ලේස් වෙලා තිබුණේ. රූමර් පොසිබල් ලීක් කියලා ඉතාමත් දිග පෝස්ට් එකක් ඇරියට මම එකින් එකට මෙතනදී කියවන්න යන්නේ නැත. ඉතාමත් දිග පෝස්ට් එකක් ඇරියට දෙසැම්බර් 22 වන දිනයි මේක පෝස්ට්ලා තිබුණේ. රූමර් පොසිබල් ලීක් කියලා තිබුණ එක මේ වෙනකොට කෙලිම Avengers Doomsday 100% full plot leak කියලායි පැතරෙනට පටන් අරගෙන තියෙන. වාගම discussing films parody කියලා මේ channel එක ඔරිජිනල් channel එකක් තියෙනවා discussing films කියලා. ඒකේ කොපි channel එකක්. මේක discussing films කියන channel එක සුපිරි channel එකක්. ඒකෙන් දානවා සුපිරිම ගානේ විස්තර. හැබැයි මේ parody channel එකෙන් දානවා මේ වගේ අමුතු මාදිලි කතන්දර. ඒතකොට බෞතරයක් discussing films කියන ඔරිජිනල් channel එකෙන් ඒක දානවා කියලා හිතලයි දැන් මේ leaks ටික seriously ගන්නට උත්සාහ කරන්නේ. ඒතකොට දැන් ඔයාලට පේනවා සම්පූර්ණ leak එකම මෙයාකට තමයි පැතරෙන්ට පටන් අරගෙන තියෙන්නේ. Phoenix Force එක Jean Grey දෙනවා කෙලින්ම Wolverine-ට ඊට අමතරව Steve Rogers තමයි දැන් මේකට ප්‍රධාන හේතුව වගේ කතන්දර ටිකක් කියලා තිබුණාට සමහරක් විට දැන් මේක තුල තියෙන යම් දේවල් තියෙන්නට පුළුවන් Doomsday කියන මූවි එක තුල. හැබැයි සම්පූර්ණයෙන්ම මේක නම් plot එක මගේ පෞද්ගලික මතය නරනවා 725කට වැඩක් නැහැ කියන එකයි මම මෙතනදී කියා සිටින්නේ. කිසිම ඉන්ට්‍රස්ටිං ස්ටෝරි ලයින් එකක් නැති ඉතාමත් සරලයි තේරුම් ගැනීමට. ඉතින් ඒ වගේ කතන්දරයක් යාල ඉදිරිපත් කරනවා නම් ඒක ෆ්ලොප් වෙනවාමයි අනිවාර්යයෙන්ම ෆ්ලොප් වෙන එකක් නෑ බොක්ස් ඔෆිස් සයිඩ් එකෙන්. ස්ටෝරි වයිස් අනිවාර්යයෙන් ෆ්ලොප් වෙයි කියන එක මගේ පෞද්ගලික මතය. අනිවාර්යයෙන්ම මිස්ටරි එකක් තියෙන්න ඕනේ. ඩොක්ටර් ඩූම් කොහොමද ක්‍රියේට් වුනේ කියලා ඊට අමතරව අපේ ටෝනි ස්ටාක් කොහොමද ක්‍රියේට් වුනේ කියන එකට මේක නම් මෙයාලා ලබා දෙන පැහැදිලි කිරීම මම කියන හොඳටම මදි කියන එකයි. කෙසේද ඉතින් මම එහෙම කිව්වාට ඔයාලගේ මතයන් මොනවද? ඔයාලා කැමතිද මේ වගේ ප්ලොට් එකක් ඉදිරිපත් කරන Doomsday කියන මූවි එකේ? මේ ප්ලොට් එක ඔයාලා ලීක් එක විශ්වාස කරනවාද? යනදිද ඔයාලට කමෙන්ට්ස් වලින් කියගෙන යාමට පුළුවන්. ඇඩිෂනල් විස්තර දෙනවා නම් ඒ ටිකත් ඔයාලට කමෙන්ට්ස් වලින් ඩ්‍රොප් කරගෙන යාමට පුළුවන්. රයිට් මම තවත් හොඳ වීඩියෝ එකකින් ළඟදීම අපි හමු වෙමු.